Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. ඉතින් යාළුවනේ මම අද මගේ අලුත් වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක බෙදා ගන්න යන්නේ. කොහොමද Game Guardian application එක use කරන්නේ? ඒ වගේම මොකද්ද මේ Game Guardian application එකෙන් සරලවම වෙන්නේ? ඉතින් මෙවැනි කරුණු අද වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ Android emulator එක open කරගන්න. ඉතින් යාළුවනේ මේ Game Guardian application එක support කරන්නේ root කරපු Android device වලට සහ virtual environment වලට විතරයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ Android emulator එක දැනටම root කරගෙන තියෙන්නේ. ඉතින් මේ වගේ පහසුවෙන්ම ඔයාගේ Android emulator එකත් root කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට ඔයා මේ උඩ වැටෙන කාඩ් එක ක්ලික් කරලා ඒකට අදාළ වීඩියෝ එක බලන්න. ඉතින් ඔයාගේ Android emulator එක root කරලා තියෙනවා නම් ඔයා මේ වීඩියෝ එක දිගටම continue කරන්න. යාළුවනේ ඉතින් මුලින්ම ඔයාගේ web browser එක open කරගන්න. ඊට පස්සේ මේ විදිහට type කරලා search කරගන්න Game Guardian කියලා. ඉතින් මේ විදිහට එන search result වල මේ උඩම තියෙන Game Guardian official site එක open කරගන්න. ඉතින් මේ site එකේ ඔයා scroll down කරගෙන මේ යට තියෙන download this file click කරලා එන මේ tab එකේ agree and download දෙන්න. ඉතින් මේ download your files යටතේ තියෙන Game Guardian APK ෆයිල් දෙකෙන් මේ උඩ තියෙන APK ෆයිල් එක Android phone සඳහා වන අතර ඒ වගේම මේ යට තියෙන Game Guardian APK ෆයිල් එක Android emulator සඳහා පමණයි. ඉතින් ඔයා මේ යට තියෙන Game Guardian APK ෆයිල් එක download කරගන්න මේ විදිහට download click කරලා ඊට පස්සේ ඔයා download කරපු Game Guardian application එක මේ විදිහට drag and drop කරගෙන ඔයාගේ Android emulator එකට මේ විදිහට APK ෆයිල් එක install කරගන්න. ඊට පස්සේ මේ Game Guardian application එක open කරගෙන මේ එන tab එකේ ඔයා default select කරගන්න. ඒ වගේම තමයි මේ super user request tab එකේ ඔයා grant දෙන්න. යාළුවනේ ඉතින් ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන් මේ Game Guardian application එක තුලින්. ඉතින් දැන් අපි බලමු කොහොමද Game Guardian application එක use කරන්න කියලා. ඉතින් ඒකට ඔයා මෙතන තියෙන start click කරන්න මුලින්ම. ඊට පස්සේ මම මේ NFS No Limits Android game එක open කරගන්නවා. ඉතින් මේ game එකේ ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර්ස් සහ ගෝල්ඩ් තියෙනවා. ඉතින් මේ වගේ දේවල් earn කරන්න ඔයාට game එක දිගටම play කරන්න වෙනවා. ඒ වගේම සමහර අවස්ථාවලදී මෙයා buy කරන්න වෙනවා. ඉතින් මෙවැනි දේවල් කරන්න යම් කාලයක් අපිට වැය වෙනවා. ඉතින් ඒකට මේ Game Guardian application එක හරහා මෙවැනි දේවල් පහසුවෙන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ගේම් එකේ තියෙන කාස් අපිට අන්ලොක් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ කොහොමද? ඒකට ඔයා මේ Game Guardian icon එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මේ select process tab එකේ NFS No Limit select කරගන්න. ඊට පස්සේ මේ යට තියෙන English අකුරු උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ විදිහට එන select memory ranges tab එකේ ඔයා C++ alloc සහ anonymous යන දෙක විතරක් select කරගෙන අනිත් option unselect කරලා save දෙන්න. ඉතින් යාළුවනේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන $9938ක් තියෙනවා. ඉතින් අපි මුලින්ම බලමු මේ $9938ට තියෙන කෝඩ් එක පහසුවෙන්ම හොයාගන්න කොහොමද කියලා.
ඉතින් අපි මුලින්ම බලමු මේ ඩොලර්ස් 9938ට තියෙන කෝඩ් එක පහසුවෙන්ම හොයාගන්නේ කොහොමද කියලා. ඒකට ඔයා මේ ගේම් ගාඩියන් ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන මෙතන මේ තියෙන සර්ච් අයිකන් එක උඩ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ එන වැලියු ටැබ් එකේ ඔයා ඩොලර්ස් වලට අදාළ වටිනාකම ඇතුළත් කරන්න. මම මෙතන 9938 ඇතුළත් කරනවා මේ විදිහට. ඉතින් මේ තමයි ඩොලර්ස් වල වටිනාකම ගේම් එකේ තිබුණු. ඊට පස්සේ ඔයා මේ වටිනාකමට පිටිපසින් ටයිප් කරගන්න කමාවත් සමග ඩොට් එකක් තියලා 32.76.91 කියලා. ඉතින් මේ තමයි චීට් කෝඩ් එක. ඔයා අනිවාර්යෙන් මේ චීට් කෝඩ් එක ටයිප් කරගන්න වැලියු එකත් එක්ක මේ විදිහටම කිසිම වෙනසක් නොමැතිව. ඊට පස්සේ ඔයා මෙතන මේ තියෙන පහ ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ ටයිප් යටතේ තියෙන ටැබ් එක ක්ලික් කරලා එන මේ ඔප්ෂන් වලින් ඩීවර්ඩ් සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මේ විදිහට NFS No Limits ගේම් එක ක්ලෝස් කරගන්න. ඉතින් ඊට පස්සේ එන ටැබ් එකේ ඔයා රීස්ටාර්ට් ද ගේම් ක්ලික් කරන්න. ඉතින් යාළුවනේ මේ චීට් කෝඩ්ස් වැඩ කරන්නේ මේ ලෝඩින් ස්ක්‍රීන් එකේදී පමණයි. ඒකයි මේ ගේම් එක රීස්ටාර්ට් කරගත්තේ. ඒ නිසා ඔයා මේ වීඩියෝ එකේ තියෙන විදිහටම කරන්න. ඉතින් මේ මෙතඩ් එක මේ NFS No Limits ගේම් එකට විතරයි අදාළ වෙන්නේ. යාළුවනේ ඉතින් මේ ලෝඩින් ස්ක්‍රීන් එකේ ටිකක් මේ විදිහට ලෝඩින් වෙනකන් ඉඳලා මේ ගේම් ගාඩියන් ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන මෙතන මේ තියෙන පෝස් ක්ලික් කරලා ගේම් එක පෝස් කරගන්න. ඊට පස්සේ මේ සර්ච් අයිකන් එක ක්ලික් කරලා වැලියු ටැබ් එක ඕපන් කරගෙන අපි කලින් ටයිප් කරගත්ත ඩොලර්ස් වලට අදාළ චීට් කෝඩ් එක මේ විදිහට තියාගෙන නිව් සර්ච් ක්ලික් කරන්න. ඊට පස්සේ මේ විදිහට සර්ච් වුණාට පස්සේ නැවතත් මේ උඩ තියෙන සර්ච් අයිකන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ වැලියු ටැබ් එකේ ඩොලර්ස් වල වටිනාකම විතරක් තියාගෙන චීට් කෝඩ් එක රිමූව් කරගන්න. ඊට පස්සේ මේ රීෆයින් දෙන්න. ඉතින් යාළුවනේ මේ විදිහට ඩොලර්ස් වලට අදාළ කෝඩ්ස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ඔයා මේ මෙතන තියෙන සයින් එක ක්ලික් කරලා මේ එන ඩීවර්ඩ් ටැබ් එකේ ඔයාට කැමති වැලියු එකක් ටයිප් කරගන්න පුළුවන්. මේ 9938 වෙනුවට. ඉතින් මම මෙතන 9.7ක් ටයිප් කරගෙන yes දෙනවා. ඉතින් මේ විදිහට චේන්ජ් කරගත්තට පස්සේ අපි ගෝල් වලට අදාළ වැලියු එකක් චේන්ජ් කරගමු. ඒකට ඔයා මේ මෙතන තියෙන සර්ච් අයිකන් එක ක්ලික් කරගෙන ගෝල්ඩ් වලට අදාළ ගේම් එකේ දැන් තියෙන වැලියු එක ටයිප් කරගන්න. ඉතින් දැනට ගෝල්ඩ් 25ක් තියෙනවා. ඉතින් මේ විදිහට 25 ටයිප් කරගෙන 25 පිටිපසින් නැවතත් අර කලින් චීට් කෝඩ් එකම ටයිප් කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ පහ ක්ලික් කරලා මෙතන මේ තියෙන නිව් සර්ච් දෙන්න. ඊට පස්සේ මේ සර්ච් අයිකන් එක නැවතත් ක්ලික් කරගෙන මෙතන මේ තියෙන චීට් කෝඩ් එක විතරක් රිමූව් කරගෙන මේ ගෝල්ඩ් වලට අදාළ වැලියු එක විතරක් තියාගෙන මෙතන මේ යට තියෙන රිෆයින් ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මේ එන ගෝල්ඩ් වලට අදාළ කෝඩ්ස් ටික මේ විදිහට තියාගෙන මෙතන මේ තියෙන සයින් එක ක්ලික් කරලා මේ එන ඩීවෝඩ් ටැබ් එකේ මෙතන ටයිප් කරගන්න ඔයා කැමති වැලියු එකක්. මම මේ විදිහට 9.7ක් ටයිප් කරගෙන yes දෙනවා. ඉතින් මේ ඩීවර්ඩ් හරහා අපිට පහසුවෙන්ම ගෝල්ඩ් වලට අදාළ වැලියු එකක් චේන්ජ් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ගේම් එකේ තියෙන කාස් අන්ලොක් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ කොහොමද? ඉතින් ඊට කලින් මේ වරහන් ඇතුලේ තියෙන වැලියු එක ක්ලික් කරලා මේ එන ටැබ් එකේ 1.2 තියෙන තැන මේ ෂෝ යටතේ 1.3 ටයිප් කරගන්න. ඊට පස්සේ ඇප්ලයි දෙන්න. ඉතින් ඊට පස්සේ ඔයා මේ සුපුරුදු පරිදි මෙතන මේ තියෙන සර්ච් අයිකන් එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මේ වැලියු ටැබ් එකේ ඔයා මේ චීට් කෝඩ් එක ටයිප් කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ යට තියෙන 9 ක්ලික් කරලා නිව් සර්ච් දෙන්න.
ඉතින් මේ විදිහට සර්ච් රිසල්ට් ආවට පස්සේ මේ ගේම් ගාඩියන් ඇප්ලිකේෂන් එක ඕපන් කරගෙන මේ එන වැලියු ටැබ් එකේ බිඳුව ටයිප් කරලා රිෆයින් දෙන්න. ඊට පස්සේ මෙතන තියෙන සයින් එක ක්ලික් කරලා මේ එන ඩීවර්ඩ් ටැබ් එක යටතේ 999 ටයිප් කරලා yes දෙන්න. ඉතින් ඊට පස්සේ මේ ටැබ් එක ක්ලෝස් කරගන්න. යාළුවනේ ඉතින් ෆයිනල් රිසල්ට් විදියට අපිට බලා ගන්න පුළුවන් ගේම් එකේ ඩොලර්ස් සහ ගෝල්ඩ් වැලියු වෙලා තියෙනවා මේ විදියට. ඉතින් ඔයාලට දැන් මේ ගේම් එක තුල ඕන දෙයක් බයි කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ ගේම් එකේ තියෙන හැම කාර් එකක්ම අපිට අන්ලොක් වෙලා තියෙනවා. මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මේ හැමදේම ගේම් ගාඩියන් ඇප්ලිකේෂන් එක හරහා අපිට පහසුවෙන්ම කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේකේ තියෙන හැම ෆීචර්ස් එකක්ම යූස් කරලා මීට වඩා ගොඩක් දේවල් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ අදට වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevi YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි එහා පැත්තෙන් තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories